අද ගෙනල්ලා තියෙනවා බජට් එකට බ්‍රෑන්ඩ් නිව් PC build එකක්. රුපියල් 7,20,000යි. Okay. මේ බජට් PC build එකට අපි ප්‍රොසෙසර් එක විදිහට යූස් කරලා තියෙන AMD Ryzen 5 9600X processor එක. මදර්බෝඩ් එක විදිහට මේ PC build එකට අපි යූස් කරලා තියෙන MSI brand එකෙන් B840 Gaming Plus Wi-Fi motherboard එක. Really? අපි මේ බජට් බිල්ඩ් එකට RAM එක විදිහට යූස් කරලා තියෙනවා T-Force brand එකෙන් 5600 MHz තියෙන 32 GB RAM එක. මගේ මාස හතරක පඩිය දෙයියෝ. මේ PC build එකේ මතකය ගබඩා කරලා තියාගන්න අපි මේකට යූස් කරනවා Lexar brand එකෙන් 512 GB NVMe SSD එක. Wow. මේ බජට් බිල්ඩ් එකට එයා කූලර් එක විදිහටත් අපි බජට් එයා කූලර් එකක් යූස් කරලා තියෙනවා. ඒකට Thermalright brand එකෙන් PA120 high performance air cooler එක යූස් කරලා තියෙනවා. මොකද්ද මේකට හයි කරලා තියෙන සප්ලයි එක? ඔව්. ඒකටත් අපි Thermaltake brand එකේ Smart BX3 750 watt power supply එකක් යූස් කරනවා. කොහොමද මේ ගේම් එක මෙච්චර හයි ග්‍රැෆික් ප්ලේ කරන්නේ? ඒකටත් අපි MSI brand එකෙන් RTX 5070 12 GB graphic card එකක් දාලා තියෙන්නේ. ඒකයි. අයියෝ මේක ගේමින් එක කිව්වට ලොකුවට RGB නෑනේ. මේ වගේ ඒවාට RGB ඕනේ නෑ මල්ලි. හොඳ හුලම් පාරක් තිබ්බම හොඳටම ඇති. මොකද්ද කේසින් එක? මේක Lian Li brand එකේ 207 digital display එකක් එහෙම කේසින් එක. ඉතින් guys ඔන්න DDR5 වලින් premium PC build එකක් තමයි ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ. ඔයාලටත් පුළුවන් මේක SS Tech එකෙන් පෙර අපෙන් purchase කරන්න. ඉතින් genuine warranties එක්ක හොඳම price එකට purchase කරන්න නම් ඔයා එන්න ඕන එකම තැන Gampaha SS Tech Computers. Your trusted computer partner, SS Tech Computers.